බොයිස් ආදරෙන් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ channel එකට තවත් සුපිරි සුපිරි වීඩියෝ එකකට. බොයිස් මොකද්ද අද වීඩියෝ එක? බොයිස් අද වීඩියෝ එක තමයි අපි ගිල්ඩ් එකට කොල්ලෝ ගන්නවා බොයිස් ඇඩ් කරන කැමති කට්ටිය ඉන්නවා නම් බොයිස් වීඩියෝ එක බලලා ගිල්ඩ් එක හොඳයි නම් මැසේජ් එකක් දාන්න. මං මේ පින් කමෙන්ට් එක දාලා තියෙනවා බොයිස් ඩීටේල්ස් සහ මගේ නම්බරේ ඒකට මැසේජ් එකක් දාන්න පුළුවන්. හරි එහෙනම් බොයිස් වැඩි කරන්නේ නැතුව අද අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් දෙයක් කියන්න තියෙනවා. බොයිස් ඔයගොල්ලෝ මාව තාම සබ් කරලා නැත්තම් දැන්ම සබ් කරලා ලයික් බටන් එකත් ඔබාගෙනම යන්න. හරිද? ආදරේ කියලා දෙපාරක් ඔබන්න එපා, එකපාරක් ඇති. හරිද? එහෙනම් බොයිස් යන් අපි වීඩියෝ එකට ගැම්මට. ඉතින් බොයිස් මෙන්න මේක තමයි බොයිස් අපේ අම්මට. ඔන්න මේක තමයි බොයිස් අපේ ගිල්ඩ් එක. හරිද? මොකද්ද? ගැම්මට වෙනම් එක්ස්ට්‍රීම්. හරිද? බොයිස් අපි කෙලින් ඉතින් බොයිස් ලෙවල් 5 තියෙනවා. හරිද? ගිල්ඩ් ලෙවල් 5 තියෙනවා. ඒ වගේම 40න් 39ක් ඉන්නවා බොයිස්. හරිද? ඉතින් බොයිස් මේ සැරේ ගොඩක් කට්ටිය කික් වෙන්නත් ඉන්නවා. ඉතින් මම ගිල්ඩ් එකට එන්න කොහොමද ඔක්කොම ටික කියන්නම්. මුලින්ම අපි මේකේ මෙම්බර් දැන් ඉන්න මෙම්බර්ස්ලා ටික බලමු. ඉතින් හරි අපි බලමු එහෙනම් ගැම්මට. ඉතින් බොයිස් ඔන්න ගොම්ම ගොම්ම පොටෙක් ඉන්නවා පටන් ගද්දිම මචං වීඩියෝ එක හාන්න බලාගෙන. ඊට පස්සේ බොයිස් ගැම්මට අපි මචං කවුද? ඔයගොල්ලන්ගේ ආදරේ මචං. අපේ ඔෂියාම. වාසි වාසි බොයිස් ඉතින් කොල්ලා ඉන්නවා බොයිස් අපේ ගිල්ඩේ ගැම්මට. ඊට පස්සේ බ්ලැක් සොනික් ඉන්නවා මේ පැත්තෙන්. ඊට පස්සේ ඉන්නවා බොයිස් VXT Smoky ගැම්මට මේ පැත්තෙන් ගිල්ඩ් එකේ කොල්ලෙක් තමයි සුපිරි. ඊට පස්සේ මොන්ස්ටර් බොයි ඉන්නවා. ඊට පස්සේ ඩාක් අපේ VXT Dhaka ගැම්මක් නෑ ඉතින්. ඊට පස්සේ බොයිස් අම්බෝර් නෙදර් මෙන්න ඉන්නවා මචං අපේ අවතාරේ හරිද? ලොකු අයියා ඉන්න බොයිස් ගැම්මට බෑ. ඔය ලීඩර් අයියා ගැම්මක් තමයි ඉතින් බොයිස්. ඉතින් ඊට පස්සේ බොයිස් අපේ ඇක්ටිං ලීඩර් හරිද? ඔන්න ඉතින් බොයිස් නිමා ඉන්න ගැම්මට කම්බැක් එකක් දීලා තියෙනවා සුපිරි වාසි. බොයිස් ඊට පස්සේ ඉන්න බොයිස් රෝමියෝ ගැම්මට. ඊට පස්සේ ෆෙරොක්ස් ඉන්නවා. ඊට පස්සේ රණා ඉන්නවා. ඊට පස්සේ මාෆියා ඉන්නවා ගැම්මට. ඊට පස්සේ YCT Romeo. ඉතින් බොයිස් රෝමියෝ වල දෙන්නෙක් ඉන්නවා. ඊට පස්සේ අපේ බොබියා ඉන්නවා. ඊට පස්සේ අපේ ඇරෝ ඉන්නවා. ඊට පස්සේ බොයිස් අපේ බොස් බොසා ඉන්නවා. ඊට පස්සේ බොයිස් අපේ සුද්දා ඉන්නවා. ඊට පස්සේ අපේ ඩෝරා කොල්ලා ඉන්නවා. ඊට පස්සේ අපේ ෂැඩෝ ISI ගැම්මට බොයිස් ඉන්න. ඊට පස්සේ අපේ නෝටි. ඉතින් බොයිස් ඊළඟට ඉන්නවා බොයිස් කවුද අපේ ගැම්මට තනි කඩයා ඉන්නවා බොයිස් ගැම්මට මේ පැත්තේ ගැම්මට අපේ ස්ට්‍රෝම් කොල්ලා වාසියක් තමයි ඉතින්. ඊට පස්සේ ඉන්නවා බොයිස් ඉෂු. ඊට පස්සේ ඉන්නවා ප්‍රින්ස්. දැක්කෙත් නෑ බොයිස් මේ අලුතෙන් ආපු කොල්ලෙක් දෝ ඔය. ඒ ප්‍රින්ස් බොයිස් හරිද? ඉතින් බොයිස් ඉතින් තව ඩාක් කෙනෙක් ඉන්නවා. ඕකේ. ඉතින් මේ පැත්තේ බොයිස් ඇල්විනා ඉන්නවා ගැම්මට අපේ. ඉතින් බොයිස් අපි ඩින්ජා ඉන්නවා. ඊට පස්සේ අපි ගේමින් කොල්ලා ඉන්නවා. ඊට පස්සේ උගේ නම කියන්න හොඳ නෑනේ. ඊට පස්සේ බොයිස් ස්වීටි බේබි ඉන්නවා ගැම්මට අපේ. ඊට පස්සේ අපේ TDM monster ඉන්නවා. ඊට පස්සේ බොයිස් අපේ VXT ලකියා අපි ලකි කොල්ලා ඉන්නවා. ඊට පස්සේ වයිට් ඉවා ඉන්නවා. ඊට පස්සේ බොයිස් VXT සනු ඉන්නවා ගැම්මට. ඊට පස්සේ අපේ බ්ලාසා ඉන්නවා ගැම්මට. ඊට පස්සේ අපේ ටෙඩියා ඉන්නවා. ඊට පස්සේ අපේ නූබා ඉන්නවා. ඒ බොයිස් නූබ්ලා දෙන්නෙක් ඉන්නවා හරිද? ගණන් ගන්න එපා. ඊට පස්සේ බොයිස් ඉන්නවා අපේ කෙන්සෝ හරිද? කෙන්සෝ බ්‍රදර් ඉන්නවා. හරි. ඔන්න ඔය බොයිස් ගිල්ඩ් එක හරිද? ඔන්න බොයිස් දැන් මං කියන්න යන්නේ කොහොමද අපේ ගිල්ඩ් එකට එන්නේ හරිද? ඉතින් බොයිස් පල්ලෙහා ෆස්ට් කමෙන්ට් එකේ සෝරි ගණන් ගන්න එපා බොයිස් වචන පැටලෙනවා හරිද? මං මිනිස්සුන්ට වරදිනවා මුල්ලි හරිද? ඉතින් ෆස්ට් පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා බොයිස් මගේ WhatsApp නම්බරේ. ඒකට ඔයගොල්ලෝ මැසේජ් එකක් දාන්න පුළුවන්. ඉතින් බොයිස් ගිල්ඩ් එකට එනවා නම් හරිද? අනිවාර්යෙන්ම ලෙවල් 50. ඇත්තටම බොයිස් මේ අපි මුලින්ම ගිල්ඩ් එකට කට්ටිය ගන්න කියලා ඉතින් ලෙවල් 50න්. ඇත්තටම අද කාලේ බොයිස් ලෙවල් 50 කොල්ලෝ එන අඩුයි බොයිස් හරිද? ඒ කියන්නේ අලුතෙන් දාගත්ත කොල්ලෝ දැන් ගොඩක් ඉන්නේ. අනිත් කොල්ලෝ ඉතින් ගිල්ඩ් සුපිරි ගිල්ඩ් නෑ. ඉතින් දැන් ඉන්නවා සෙට් වෙලා. හරිද? ඉතින් මේ අපි ලෙවල් 40න් තමයි බොයිස් බලන්නේ. ලොවෙත් 40න් උඩ වෙන්න ඕනේ නැත්තම් 40. ඕකේ. ඉතින් බොයිස් අනිවාර්යෙන් BR CS diamond එකවත් ගහලා තියෙන්න ඕනේ බොයිස්. ඒ ඉතින් KD මුකුත් බලන්නේ නෑ බොයිස්. මේ අනිවාර්යෙන්ම ප්ලේයින් තිබ්බා හෝ නැතා අනිවාර්යෙන්ම බොයිස් අපිට ගිල්ඩ් දවස් තියෙනවා දවස් 3ක්.. 3යි තියෙන්නේ බොයිස් දවසුයි. මොන දවස්ද බොයිස් තියෙන්නේ? බදාදා තියෙනවා බොයිස් 4:15 ඉඳන් 8:15 වෙනකන්ද කොහෙද බොයිස්. ඊට පස්සේ තියෙනවා සෙනසුරාදාටත් ඒ ටයිම් එක තමයි. ඊට පස්සේ ඉරිදටත් ඒ ටයිම් එකටම තියෙනවා බොයිස්. ඉතින් ඒ දවස් තුන අනිවාර්යයෙන්ම සෙල්ලම් කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම තව දෙයක් බොයිස්, හරිද? අනිවාර්යයෙන්ම ග්ලෝරි, හරිද? ඒ ග්ලෝරි කියන්නේ මොකක්ද දන්නේ නැත්නම් මේ තියෙන්නේ මෙතන අංක. ඒවා බොයිස් අනිවාර්යයෙන්ම 2000ට වැඩි වෙන්න ඕනේ සතියක ඇතුළත තමන්ගේ විතර. ඉතින් බොයිස් ගොඩක් කට්ටිය යන්නත් ඉන්නවා මේ සැරේ ගිල්ඩ් එකෙන්, හරිද? කික් වෙන්නත් ඉන්නවා ඉතින් ගොඩක් කට්ටිය. ඒකයි මේ කට්ටිය කන්නේ. ගැම්මටම කික් වෙන්නත් ඉන්නවනේ කොල්ලෝ සෙට් එකක්. ඉතින් ගැම්මට ඒ කට්ටියට ඉන්න පුළුවන්. හරිද? ඉතින් බොයිස් නම් ඉතින් වෙනම ගෲප් එකක්, ඒ කියන්නේ WhatsApp group එකක් තියෙනවා බොයිස් ගිල්ඩ් එකේ. ඉතින් ඔයගොල්ලෝ මට මැසේජ් එකක් දාලා අහන්න පුළුවන්. මං ඒකට ඇඩ් කරනවා ලීඩර් අහලා. ඉතින් බය නැතුව ගන්න. ඉතින් මට කියන්න ඇඩ් කරන්න. ඉතින් මම ඉන්නවා බොයිස් ඔෆිසර් කෙනෙක් විදියට. ඊට පස්සේ අපේ ශාන් අයියා ඉන්නවා. ඊට පස්සේ අපේ නිමා අයියා ඉන්නවා. ඊට පස්සේ අපේ රෝමියෝ අයියා ඉන්නවා. හරිද? ඉතින් බොයිස් අනිවාර්යයෙන්ම ලීඩර්ට, ඔෆිසර්ට, ඇක්ටිං ලීඩර්ට අනිවාර්යයෙන්ම ගරු ගන්න ඕනේ. ප්ලේයර්ස්ලත් එක්ක රෙස්පෙක්ට් එකේ ඉන්න ඕනේ. වලි දා ගන්න බෑ, කුණු හarp කියා ගන්න බෑ. ඉතින් ඒ වගේම තමයි බොයිස් අපි හැමදේම වාසියක් බලාගත් දැන් නෑනේ සුද්දාලා. ඉතින් ගිල්ඩ් එකට එන ඔයාලට බොයිස් අපි හරිද? එහෙම නිකන් යවන්නේ නෑ හරිද? ගිල්ඩ් ග්ලෝරි හරිද? සතියේ වැඩිම කට්ටියට වීක්ලියක් හරිද? ගිල්ඩ් ග්ලෝරි සතියේ වැඩිම කට්ටියට වීක්ලි වැඩිම කෙනාට වීක්ලියක් හරිද? ඉතින් ඊට පස්සේ හරිද? දැන් ඉතින් එහෙම කෙනාට මේවා ග්ලෝරි විතරයිනේ. ඒක හරියන්නේ ඒකයි හරිද බොයිස්? ඊට පස්සේ හරිද? දැන් මේ විදිහට ගියාට පස්සේ බොයිස් මෙතනින් බලා ගන්න පුළුවන් මෙහෙම හරිද? පේනවනේ මේ? ඒකට තමයි මං හිතන්නේ කියන්නේ පොයින්ට් හරිද? මේ නෑ ඉන් මොකද්ද මගුලක් තියෙනවා හරිද? ස්කෝර් කියලා හරිද? ඉතින් ඕක 100ට වැඩි වෙන්න ඕනේ බොයිස් හරිද? දැන් මේ සැරේ 100 නෙවෙයි සෝරි 50ට බොයිස් හරිද? දැන් පොඩ්ඩක් පැටලෙනවා දන්නේ නැද්ද? ඉතින් 50ට වැඩි වෙන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම බොයිස් තව දෙයක් ගිල්ඩ් එකට ඇවිල්ලා සති දෙකක් හෝ තුනක් ඇතුළට අනිවාර්යයෙන්ම නේම් චේන්ජ් ගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ නේම් චේන්ජ් කරන දවසට ලීඩර් මැසේජ් එකක් දාන්න පුළුවන්, නැත්නම් අර ඔයගොල්ලන්ව ඇඩ් කරන ගෲප් එකට මැසේජ් එකක් දාන්න පුළුවන් අහන්න. මොකද ඕගොල්ලන්ට ඕන නම එතනින් ඕගොල්ලෝ ඒ ගෲප් එකට හරි ලීඩර් හරි දැම්මහම එයා හදලා දෙනවා මේ අපේ. ඉතින් ඕගොල්ලන්ට එන්නේ එතකොට VXT කියලා තමයි ඉතින් ගැම්මට මෙන්න මේ වගේ. ඉතින් බොයිස් ඔන්න ඔය විදිහට ඉතින් අපි වීඩියෝ එකේ එන්ඩ් එකට එනවා බොයිස්. ගැම්මට මම සෙට් එක බොයිස් තාමත් ලයික් කරේ නැද්ද? බොයිස් කට්ටියම ගිහිල්ලා ලයික් බටන් එක ඔබාගෙන යන්න. ඉතින් බොයිස් යාළුවන්ටත් පේන්න ෂෙයා කරන්න බොයිස් ගැම්මට මේ වීඩියෝ එක. අපිට සබ් කරලා සපෝට් එකක් දෙන්න. ඉස්සරහට ලයිව් වෙනවා. ලයිව් කියන්න සපෝට් එකක් දෙන්න මගේ උන් සෙට් එක. එහෙනම් බොයිස් අද අපි යනවා. බයි බයි.